ගයිස් ඔයගොල්ලෝ විශ්වාස කරනවා මේ හිතක් පපුවක් නැති එකෙක් වගේ හප්පලා දාලා තියෙන්නේ ෆෙරාරි මැක්ලරන් වගේ හයි ක්ලාස් වෙහිකල්ස් කියලා. ජපානයේ ඔයගොල්ලන්ට මේ වගේ සුපිරිම වෙහිකල්ස් ගන්න බලන්න එහෙම යන්න ඕන නම් අනිවාර්යෙන්ම ජපානයේ තියෙන ලොකුම ඔක්ෂන් වලින් එකකට යන්න ඕන. ඉතින් මායි මගේ යාළුවෝ දෙන්නෙකුයි ජපානයේ තියෙන ලොකුම යූස්ඩ් කාර් ඔක්ෂන් එකක් කියලා කට්ටිය කියන USS auction එකේ නගෝයා වල තියෙන එකට තමයි ගියේ. ඇතුළට ගියාම ඔයගොල්ලන්ට නිකන් පුදුම හිතෙයි, මොකද මේක වාහන වලටම කියලා හදපු වෙනම ග්‍රහ ලෝකයක් වගේ. මෙතනට ගොඩක්ම දුරට එක එක රටවල් වලින් වාහන ගැන හොඳ අවබෝධයක් තියෙන මිනිස්සු තමයි එන්නේ ගයිස්. ඉතින් මායි මගේ යාළුවෝ සෙට් එක හොඳ වාහන ටිකක් තෝරගෙන ගියා බලන්න කියලා. USS කියන්නේ ජපානයේ තියෙන ලොකුම කාර් ඔක්ෂන් එකක් කියලා කියන්නේ මෙන්න මේ වගේ බිල්ඩින් 3-4කට විතර පිරෙන්න වාහන විතරක්ම ගහලා තියෙනවා ගයිස්. මේ වීඩියෝ එකේ හයිලයිට් එක මෙන්න මේ වාහනේ තමයි ගයිස්. කොහොමද බාණ්ඩේ? ඊට පස්සේ මේ වගේ පරණ බෙන්ට්ලි, අලුත් G-Wagon, Lamborghini, McLaren වගේ සුපර් කාස් ඔක්කොම බලාගෙන ඉද්දි හිත වාවන්නේ නැති දෙයක් දැක්කා. ඒක තමයි මේញොක්කම් කරලා දාලා තිබ්බ ෆෙරාරි එකයි මැක්ලරන් එකයි. මොකද අපිට මේ වගේ දේවල් තිබ්බොත් අපි දුම් අල්ලලා තියාගන්නේ. ඊට පස්සේ ආය පාරක් ඇතුළට ගිහිල්ලා බලපු වාහනයකට බිඩ් කරලා ඊට පස්සේ මෙන්න මේ වගේ දිලිසි දිලිසි තියෙන ඩ්‍රැගන් කෙනෙක් වගේ බලන් ඉන්න මේ ප්‍රියස් එක අරගෙන ආවා එළියට. ඕගොල්ලන්ගේ වාහන පිස්ස යාළුවාට ෂෙයා කරලා කියන්න මේ සුපර් කාස් වලට වෙලා තියෙන දේ දැක්කහම උඹට දුක හිතෙන්නේ නැද්ද බං කියලා..